Dan mewiwade mulu menima pautin ne agamet tumakar pu prakasa mata. Me prakasa me parlimen tapi dirga kala kala tibino. Pejatan terwade api hukumi ketela mera tahadamu. Anaga tetaruna yang menyu mera tahadamu. Neda api rata arti kesangwarta de gudana kamu. Loke diunu tuma raja gota api raja patkarmu. Me adi vivida sangkal peyojana pi dirga kala kme parlimen tiu hala tibino. Me Ranil Wickremesinghe mahatma mata-mata kai didas dahai dasi dekar pu kata wat tibino. E kata wedi patre ka pala welati bina mihima. Mai patre upradak penanggaru. Nioja kata anek tumni. Manggala loke ape patre gan noa. Ravi arti ke hadan na adar gan noa. Malik loka wate gi na ayo jene gi noa. Sangwar dana kala pat gi noa. E toka da prasno kami warai. Hemo ma sudo wage ji wat tivi. Didas dasi Ranil Wickremesinghe. Hari de. Ini mekata ma didas dasi apri dip sini. Ebe nemata bile tuma sine kapri diri patkarnu. E sine sarrapaksi ka andu yanu, tawatulta sarrapaksi ka andu waknevi, on wising gudanagana lada andu ta kotas karwam bawata patkiri masanda apri karna aradani api ika tekanga ne, ma kaling kiwar paradima saadani yojana widiri patkarnamanam, e saadani yojana wansanda saadani e patikara dakpanam pikemati. Ilanga tuma wising diirle saka cakara pajatan trawadi pilibandu. Ita bedega, ebe pajatan trawadi muli ka demukat. Garu nioja kata anak tuh ada tapi rata pahal nih men hadis niti ya tete hadis niti ya nu kumat de jana adi pati rata balat ala lebih tibeno me pahal nih men tuh diir ke kala stis se samat kara tibeno hema niti akma ati tibi me balai jana adi pati rata tibeno vinas kiri me balai jana adi pati rata tibeno nama niti panami me balai jana adi pati rata tibeno tawa dura rata viwas ta dae ke niti sampah dan ekar naa tena kwenu wata viwas ta dae ke visin samat kara tibeno niti viwas ta dae ke visin Anumat kepada tiapnya niti, segala awal anggota, taman ter sitengi perhati niti panemi me balaya hadis sini tiada janadi pati berat favorit tiapnya. Makanya hematat tiap tiapnya. Insa janadi pati beraya meter pejatan terwah dengan kata kata orang rata pahal negaranya hadis niti yang kendera kerana. Madanya harus segala metuma keru prakasa dengan mama pamiti itu patuna. Oh sama ke kiu walu hadis niti dengan awas suwiti binne janar agalnya meter pagat tiapnya win win win. Etikar laban arti ke petisans karena itu jangan tahu bagaimana virus yang mendapat tuh ini mungkin lebih banyak parlimen itu kiwa. Oh, Parsa Menteri itu mah? Oh, nah, mama kiwa garu anu kubara di sana ke mantu itu mah mata kiwa kira nih, mang kiwa mata ayah unai kira. Hari bawa misi tiap itu mah? Eh, kene kemak nih, itu mah atau kiwa, mana kene kota kiri kota itu mah ada hilang. Eh, tadi nih, eh, terani lagi handa, eh, kene, hari. Ilang garu kata anak itu nih itu mah. Mesa mulu sakat cawe deme aragale kotas deh kada bedua. Ekat tamai trusta wade ya, anita kata mai aragale karuan. Hebe o trusta wade kela bedua kau. Trusta wade kela huwa tenang gude kata kau. Jana adi puti puti ya wadi wece kanta wanda nene kata dong gude gani. Trusta wade. Jana adi puti koti kodi ya nidia kata kena tenang gude kata trusta wade. Jana adi puti mandri ada palamu ya tulu tu kena tenang gude gani. Trusta wade. Mulu wade mebi karo. Insa jana adi puti wareya. Awas cewi iti muna taman ta chande di pokandoro satu de kerima sandaha. Tanda di pukul kandang orang wisata apostol awet ada duskrat awet ada patkari, garu, api Mahendra Raja Pakai hita pun jadi putuma sahabat itu mah, obat itu mata agama ati dura harian masih dauni, itu a goal face sekarang jantawa bagi negi city mu, ini sahabat sah sahabat obat itu mata kaki lembaga kita kali mau mami andi tinggal, kamu akan kohmari, magi meni meik, hari, namun kohmula pun katih ini, ini sah hidup ini mati no, ini sah me goal face aragala karuan, pilih bandar etikal ada hidup ini mati bino, kahat ada, ogolang ke kandang orang. Enam golol satu tu kerana nama peralahan untuk ridhwan nona. Annye kata mereka Ranil Wickremesinghe pejatan terwadi. Insaoye putu ya wadi mana pejatan terwadi kena kiuat. Oh hadis ni tiada tete. Sa sahdar na jantan tawa kena kita impil mandawa. Ita amat viewin sa kopin katit tu kerana bawa penung kerana menti bino. Ilang. Ilang. Wanca dusun impil mandawa. Wisal sa kat cawak kara. Mata kaling api. Prasanna Ranthunga garu menteri tu makata gelap. Pidat monu ada kiuwa. Iting. Sama ini demikian kita mana tiada mungkin terima nukani semata itu mama berdiri nama ini berdiri kerana saatan Vedam odu keredi. Eke ani yaku agam kieno. Hari deh mama prasanna Ranthunga menteri itu mage kado kata wahana kota mata denuni yaku agam kieno wajah gima. E mukad. Ajad yaku pirit kieno. Aikat tunda. Itu mah niwer dikara hundam wacan kita dulu. Ewa ke tamai mati tuai kata wahuni. Yakku pirit kieno wagi. Itu mukad. Dan wanca dusun pilih bandar. Mere mulusun ini dange itu mah kieno. Itu mah mulusun dengan kieno. Dan mama dengan kami mati himal siri pala sila. Amati during illa suri ay. Ay. Lanka we amati duru amati orang pilih bandar.
ඕනෑ වටත් වඩා වැඩියෙන් පත්‍රවල වංචා දූෂණ පැන ලියවිලා තිබෙනවා. ගොසිප් වල ලියවිලා තිබෙනවා. හැබැයි කිසි වෙලාවක ජනාධිපතිවරේ අදාළ අමාත්‍යවරයාට ඉල්ලා අස්වෙන්න කියලා නියෝගයක් දෙන්නේ නැහැ. හැබැයි හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා නියෝගයක් දුන්නා නිමල් සිරිපාලට ඉල්ලා අස්වෙන්න කියලා. ඇයි? මේ වංචා දූෂණ පිළිබඳව ඔහුට ඉතාමත් වගකීම් සහිත රාජතාන්ත්‍රික සබඳතාවයන් හරහා පැමිණිල්ල ආවි. තායිසේ සමාගමෙන් රුපියල් මිලියන 200ක් ඉල්ලුවයි කියලා. ජනාධිපතිවරයා මොකද කිව්වේ? ජනාධිපතිවරයා කව ඔහුට වහම ඉල්ලා අස්වෙන්න කියලා. හැබැයි වර්තමාන ජනාධිපතිවරයා මොකද කරේ? වර්තමාන ජනාධිපතිවරයා 3 දෙනෙක්ගේ කමිටුවක් දානවා. කොහෙද කරු කතානායකතුමා වංචා දූෂණ පිළිබඳව එළිය කමිටුවල නඩු විභාග කරන්නේ? මේක කැලෑ උසාවියක් නෙමෙයි මිතුන්. එළිය කමිටුවක් දානවා, කමිටුවේ සභාපති බවට පත් කරනවා කුසලා සරෝජනී. මම වගකීමෙන් කියන්නේ කුසලා සරෝජනී මහත්මියම කමිටුවේ සභාපති කරන්න කියලා ඉල්ලුවේ නිමල් සිරිපාල රනිල් වික්‍රමසිංහගේ. මතකද බගන්? හරිද? ඊට පස්සේ ඒකෙන් සුද්ධ කරලා අමාත්‍ය ධූර දෙනවා. දැන් මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා මොකද කියන්නේ? ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා කියනවා වංචා දූෂණ මැඩ පැවැත්වීම සඳහා කටයුතු කරනවා කියලා. අපි පිළිගන්න ඕනද ඒක? ඔබතුමා, ඔබතුමා ගැන මට වෙන විචාර දෙනවා. අපේ ආණ්ඩු පක්ෂ ප්‍රධාන සංවිධායකතුමා, ඔබතුමාට නිශ්චිත වශයෙන් අධිකරණයේ නඩුවක් පෙවරලා ඒ මහා අධිකරණයෙන් ඔබතුමා වරදකරුවෙක් වුණා. ඔබතුමා ඇපීල් කරලා තියෙන එක වෙනම දෙයක්. හැබැයි මහා අධිකරණ වරදකරු මොකද්ද? ඒ නඩුව තමයි රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව. ඔබතුමාට මිලියන 25ක දඩයක් නියම කරා. ලේසි නෑ. මම හිතන්නේ ලංකාවේ මොන නඩුවක්ද තියෙන මිලියන 25ක දඩයක් ගහපු? මිලියන 2ක වන්දියක් නියම කරා. අවුරුදු 4කට ශරීරය බැඳා. හරිද? දැන් තමුන්නාස්ස මොකද වෙන්නේ? තමුනාස රනිල් වික්‍රමසිංහ මහත්තයා කැබිනට් මණ්ඩලයේ සමාජිකයෙක්. ඔබතුමාට අයිතියක් තියෙනවනේ. අයිතියක් තියෙන එක නිදොස් කිරීම සඳහා අභියෝජන කරේ. ඒක තමයි අයිතිය. ඒ අයිතිය කටයුතු කරන්න. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ මුලසුන ඉඳන් වාඩිලා කියන්න පුළුවන්ද? තමන්ගේ ආණ්ඩු පක්ෂ සංවිධායකවරයා, තමන්ගේ කැබිනට් මණ්ඩල නාගරික සංවර්ධන අමාත්‍යවරයා, අධිකරණයෙන් දූෂිතභාවයට ලක්වුණු දඬුවම් ලැබිය යුතු කෙනෙක් මම වංචා දූෂණ මැඩ පවත්වන රටේ ජනතාවට කියන්න පුළුවන්ද? මම අහන්නේ ඒකයි. නේද? සාමාන්‍ය මේක ටිකක් කැත කියමනක් කේත් කියනනම් කටේ නරිවාදන් රෙද්ද පල්ලින් බීරනවා කියලා මේවට කියන්නේ. මතකද? කටේ නරිවාදන් රෙද්ද පල්ලින් බීරිනවා. ඒක කතාව ඊට වඩා මගේ කතාව කියන්නේ නැන්නේ. එනිසා මොකද මේ වෙලා තිබෙන්නේ? එනිසා අපි පිළිගන්න ඕනේ එතුමා දූෂණය වංචාව නතර කිරීම සඳහා දරන ප්‍රයත්න හරි කියලා. එතුමාගේ උපදේශකවරු කවුද කියලා බලන්න. දැන් අපි දන්නවා ජනාධිපතිවරයෙක් සියලු විෂයන් පිළිබඳව හසල අධ්‍යක්ෂකක් නෙමෙයි, එහෙම වෙන්න ඕනෙත් නෑ. ජනාධිපතිවරයෙක් සමත් වෙන්න ඕනකම තිබෙනවා. තමන්ට ඉතාමත් ශේෂ්ත්‍රම් පිළිබඳ අවබෝධයක් නැත්නම් ඒ අවබෝධයක් නැති ශේෂ්ත්‍රම් පිළිබඳව අවබෝධය ලබා ගැනීම සඳහා ඒ පිළිබඳ විශේෂඥ ඥානය තියෙන කණ්ඩායම් තමන්ගේ උපදේශකවරු බවට පත් කරගන්න පුළුවන්. දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා උපදේශකවරු කවුද? හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අකිල විරාජ් උපදේශකයි. මම දැනගන්න කැමති රනිල් වික්‍රමසිංහ මහත්මයාට නොතේරෙන අකිල විරාජ්ට තේරෙන අමුතු කරුණ මොකද්ද? දැනගන්න ඕන අපි. ඊළඟ කවුද? ඊළඟ ආසුමාර සිංහ පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ උපදේශක. අපි දැනගන්න ඕන පාර්ලිමේන්තු පිළිබඳ ජනාධිපතිවරයා අවුරුදු මේ වර්තමාන ජනාධිපති අවුරුදු 45 පාර්ලිමේන්තුවේ අවුරුදු 45 පාර්ලිමේන්තුවේ හිටපු නැති කෙනාට නොතේරෙන ආසුමාර සිංහට තේරෙන අලුත් පාර්ලිමේන්තු උපදේශක මොකද්ද? ඊළඟ කොට තමුනාන්සලා දන්නවා තවපත් කරා සාගල රත්නායක. මොකද එතුමාට රනිල් වික්‍රමසිංහ මහත්මයාට නොතේරෙන අලුත් අත්දැකීම් මොනවද? මම පක්ෂපාතී ජනාධිපතිවරේ ඒ විෂයම් පිළිබඳ තාක්ෂණ ඥානය තිබෙන අවබෝධය තිබෙන පුද්ගලයන් තමන්ගේ උපදේශකවරු පත් කරගන්න එකට මම පක්ෂපාතී. මම හිතනවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා වරද්ද ගත්ත තැන තමයි වැරදි උපදේශකවරු හිටියා. කුසකර්මාන්තය තැන උපදෙස් දුන්නා දොස්තර කෙනෙක්. ඔන්න ප්‍රශ්නේ. ඒක නෝනේ. හරි, කුසකර්මාන්තය තැන උපදෙස් ගන්නා දොස්තර කෙනෙක්. ඉතින් වරද්ද ගත්තා. හැබැයි ඉතාමත් හසල අධ්‍යක්ෂින් තියෙන මේ පිළිබඳ විශේෂ ඥානය තියෙන කණ්ඩායම් ජනාධිපතිවරයාගේ උපදේශකවරු බවට පත් කරගෙන මට මම පක්ෂපාතී. ඒකට 15ක් 20ක් යම් වැටුපක් දීලා සැලකීතු වැටුපක් දුන්න එකමක් නැහැ. මොකද මේ ඥානෙ ඔවුන්ගේ දැනුම ඒක රාජපාලනයට අවශ්‍යයි. ඒක ලෝකයේ විවිධ තැන්වල උන්ට විශාල ඉල්ලීම් තිබෙනවා. ඔවුන් විශාල කණ්ඩායමක උපදේශකවරයෙක් ගන්න. හැබැයි අකිලගෙන් සාගලගෙන් මිනිත්තු දෙකක කාලයක් තිස්සේ ලබා ගන්න උපදේශක කවරේද? ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මා පිළිගන්නේ එතුමා වංචා දූෂණ නාස්ති පිළිබඳව ඔය පුටුවේ ඉඳන් කරන ලද ප්‍රකාශය. ඊළඟ ගත්තොත් විශේෂයෙන්ම අවසානයේදී එතුමා ණයවලට එතුමා කියනවා මේ කට්ටිය ව්‍යාපෘති වලට විරුද්ධ වුණා කියලා. එතුමා කියනවා කනස්සල්ලෙන් කියනවා රටේ විශාල ව්‍යාපෘති වලට විරුද්ධ වුණා. හැබැයි වාණිජ ණයවලට විරුද්ධ වුණේ නැහැ කියලා. එතුමා කියනවා එහෙම. තෙල් ටැංකි සංකීර්ණ දෙන්නකොට විරුද්ධ වුණා. හැබැයි සුවසරිය ගේනකොට විරුද්ධ වුණා. හැබැයි ණය ගන්න වාණිජ වෙළඳපොළේ ණය ගන්නකොට විරුද්ධුනේ නැහැ කියලා කියනවා. දැන් අපේ රටේ වාණිජ වෙළඳපොළේ ණය ගන්න ගිය 2007 2007 ඉඳන් 2015 දක්වා ගරු මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කාලය ඇතුළත වාණිජ වෙළඳපොළේ ණය ආරම්භ තියෙන බිලියන 3 හමාරයි.
දෙදාස් පහළොව ඉඳන් දෙදාස් දහනවේ අවසන් වෙනකොට වාණිජ වෙළඳපොළේ ණය ගත්තා බිලියන 12 12 බිලියන 12 එහෙනම් රනිල් වික්‍රමසිංහ කියන්නේ මොකද මේ පාර්ලිමේන්තු මුලසුනේ ඉඳලා එතුමා ණය ගන්නකොට අපි විරුද්ධ නොවුනේ ඇයි කියලා අපෙන් අහනවා ඒක මර වැඩක් නේ එතුමා තමයි තීරණය කරන්න ණය ගන්නවද නැද්ද කියලා වාණිජ වෙළඳපොළේ හැබැයි එතුමා මේ පාර්ලිමේන්තු මුලසුනේ වාඩි වෙලා කියනවා මේ රටේ ජනතාව දේශපාලන ව්‍යාපාර වාණිජ වෙළඳපොළේ ණය ගන්නකොට විරුද්ධ උනේ නැහැ ව්‍යාපෘති වලට විරුද්ධ උනා වාණිජ වෙළඳපොළේ ණය අරගෙන තියෙන වගේ 180ක් ගත්ත එතුමා එතුමා අපෙන් පෙරලා ප්‍රශ්න කරනවා මම වාණිජ වෙළඳපොළේ ණය ගන්නකොට මම කියන රනිල් වික්‍රමසිංහ මහත්මයා මම වාණිජ වෙළඳපොළේ ණය ගන්නකොට ඕගොල්ලෝ විරුද්ධ නොඋනේ ඇයි මේ මාර කතාවක් නේ හරිද ඒ නිසා මේ ණය අරමුදේ විශාලම පංගුව අද ජාත්‍යන්තර සිරි බැඳුම් කර හරහා ගත්ත එක නම් ඒ ජාත්‍යන්තර සිරි බැඳුම් කර වලින් ණය පංගුව 80ක් කරන් තිබෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මගේ පාලන කාලයේ ඒ වගේම එතුමා කිව්ව මොකද්ද ත්‍රිකුණමලේ තෙල් ටැංකිය සංකේත සම්පූර්ණ වැරදි චන්දි වීරක්කොඩි ගරු මන්ත්‍රීතුමා ඉන්නවනะ එතුමා කැබිනට් පේපර් එකක් දැම්මා මගාවතන කැබිනට් පත්‍රිකාව රනිල් වික්‍රමසිංහ මහත්මයා අගමැති ධූරයේ දරනකොට ත්‍රිකුණමලේ තෙල් ටැංකිය 16ක් තෙල් සංස්ථාවයට සංවර්ධනය කිරීම සඳහා කැබිනට් පත්‍රිකාවක් දැම්මා ගරු මන්ත්‍රීතුමා කාලය අවසන් වෙනවද මම අවසන් කරා ඒ කැබිනට් පත්‍රිකාවට කැබිනට් මණ්ඩලය අනුමැතිය දුන්නා ලංකාවේ පළවෙනි වතාවට මට වඩා අධ්‍යක්ෂ මහින්ද මහින්ද රාජපක්ෂ මහත්මයා ඔබතුමාට කැබිනට් මණ්ඩලයේ තීන්දුව తీරි පිළිබඳ ලංකාවේ පළවෙනි වතාවට කැබිනට් මණ්ඩලය අනුමත කරපු කැබිනට් තීන්දුව අවලංගු කිරීම සඳහා කැබිනට් පත්‍රිකාවක් දැම්මා රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා අවලංගු කිරීමේ කැබිනට් පත්‍රිකාව දාලා තමයි ත්‍රිකුණමලේ තෙල් ටැංකිය සංකීර්ණ සංවර්ධනය කිරීම සඳහා බාධා කරේ බාධා කරා විතරක් නෙමෙයි චන්දිම වීරක්කොඩිට තෙල් නැමැතිකමත් ලැබුණා ඔන්න ප්‍රතිඵල එයා විල කියලා තෙල් ටැංකිය සංකීර්ණ ගැන මොකද්ද මේ කරේ එනිසා එතුමා අවසාන වශයෙන් කියනවා එතුමා මේ ධර්ණ ප්‍රයත්නේ ප්‍රතිඵල ලැබෙන්නේ අනාගත දරුවන්ට කියනවා මම එතුමාට කියන්න කැමතියි ඔබතුමා මේ රටේ අවසන් කරන කරු අවසන් වශයෙන් පාර්ලිමේන්තුවේ අවුරුදු 45 මේ 45න් අවුරුදු 43ක් අගමැති එක්ක අගමැති අගමැති එක්ක කැබිනට් ඇමති එක්ක විපක්ෂ නායක ඒ නිසා අද භුක්ති විඳින මේ රටේ પરම්පරාව එතුමා එදා වපුරපු බීජ ඒ නිසා අද එතුමා වපුරන බීජ අනාගතේ කවරාකාර විනාශයක් ගෙන දෙයිද කියලා අපිට ඉතා පැහැදිලි අද මේ රට භුක්ති විඳින්න තිබෙන්නේ ඉතිහාසයේ එතුමාලා විසින් වපුරන ලද බීජ කියමින් මම අවසන් කරනවා බොහොම ස්තුතියි ගරු නියෝජක කතානායකතුමා